ක්වොලිෆිකේෂන් නෙමෙයි කොල්ලෝ, ක්වොලිෆිකේෂන් නෙමෙයි බං, මොඩිෆිකේෂන්. අහන්නකෝ, ඔයා අම්මව පෙන්නලා වීව්ස් ගත්තේ නැද්ද? මොනාද හු අම්මා පෙන්නලා වීව්ස් ගත්තේ? දන්න මේ කෑ ගහන්න එපා මල්ලි, කෑ ගහන්න එපා. මේ අයියෝ මේ නාකි ගෑණි එද්ද මන්ද බං මූ. අනේ ඔයා මහ එක්කෙනා ගෙන පුකල කාගෙන ඉන්නේ. ඈ මහ එක්කෙනා කවුද මහ එක්කෙනා? ආ ඔයා මහ එකා කියන්නේ බිල්ලටද? අනේ මේ බලපන් අයියෝ මේ කියන කතා. මට වී බැජ් නැති කර කර වී බැජ් නැති කරේ තොපේ අම්මගේ තෝ දන්න පක් කියෝපන් ඈ බිල්ලගේ අයියා ඒ අස්සෙන් කියනවා මහ එකා කියන්නේ අරූටලු මහ එකා කිව්වේ තොපේ අයියාට මම. උම්මා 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 උම්මා. අරූ මියුට් කරගත්ත. මේ මැට්‍රික්ස් එකේ පැනල් එකක් ගන්න ඒකත් මේ තියෙනවා මැට්‍රික්ස්ම කිව්වා මේ මූ පැනල් එකක් ගන්න කියලා. මූට වානරයා කියලා කියන එක හරියටම කියනවා. ඔබ්බේ වගේ ඉන්නේ ලයිව් එකේ..